බොයිස් ඉතින් අද වීඩියෝ ස්ටෑන්ඩ් එකක් හදන්න යන්නේ. එහෙනම් අපි හදමු. මුලින්ම අපිට මේ වගේ සොකට් කෑලි අවශ්‍ය වෙනවා. මං එකින් එක පෙන්නන්නම්. අපිට මෙන්න මේ වගේ සොකට් හතරක් අවශ්‍ය වෙනවා. බටත් අවශ්‍ය වෙනවා. මෙන්න මේ සොකටත් අවශ්‍ය වෙනවා. ප්ලග් එකකුයි වයරුයි බල්බ් එකකුයි හෝල්ඩර් එකකුයි තව අඩි මෙතනදී පහක් විතර. අඩි පහක් විතර එක්කුත් ගමු. අඩි පහක විතර බටයකුත්. එහෙනම් අපි හදාගන්න විදියට යමු. මේ වගේ බඩු ටිකක් අවශ්‍ය වෙනවා අපිට. මං එහෙනම් මේ ටික සෙට් කරන් එන්නම්. අපිට මෙන්න මේ වගේ එක හදාගන්න ඕනේ. මේ වගේ තව එකක් හදාගමු. හරි බොයිස්, අපි මේ වගේ දෙකක් හදාගත්තා. එහෙනම් මෙන්න මේකටයි PVC pipe එකක් ගහගන්න. මෙන්න මේ වගේ හදාගන්න ඕනේ. අර දිග බටේ අරන් මේකට ගහමු දැන් අපි. සෙට් කරගමු. මෙන්න මේ වගේ තමා තියෙන්නේ දැන් නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. ඕගොල්ලන්ට සුබ දවසක්.